සුබ දවසක්. පළවෙනි වෙබ්සයිට් එක. සමහර විට අද තමයි ඔයා මේ country එකේ name එකවත් අහන්නේ. නමුත් genuine වෙබ්සයිට් එකක්. ඒ වගේම secret වෙබ්සයිට් එකක්. secret වෙබ්සයිට් එකක් වගේම මේ වෙබ්සයිට් එකේ ගිහිල්ලා ඕන කෙනෙකුට වැඩ කරන්න පුළුවන්. වැඩ කරන්න පුළුවන් වගේම genuine process එකක් ඇතුලේ තමයි වැඩ කරන්න තියෙන්නේ. genuine process එකක් ඇතුලේ වැඩ කරනවට ඔයාලට genuine pay out එකක් තමයි මේ කට්ටිය pay out කරන්නේ. එහෙම නැත්නම් per hour ඔයාගේ education level එකත් එක්කන් ඩොලර් 3 ඉඳන් ඩොලර් 18 වෙනකම් per hour මේ කට්ටිය pay out කරනවා. එහෙම නැත්නම් ඔයාට ගෙවනවා. ඔයාට ගෙවනවා වගේම මේකේ pay out එක ඔයාට පුළුවන් direct ඔයාගේ bank account එකට deposit කරගන්න. පළවෙනි website එක මේ විදිහට කතා කරද්දී second opportunity ගන්න පුළුවන් කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් අද ගන්න පුළුවන් කෙනෙකුට අදින් පස්සේ ඔයාට පුළුවන් වේවි. එහෙම නැත්නම් ඔයාගේ yearly income එක ඩොලර් 60000කට එහා ඔයාට පුළුවන් වේවි ජොබ් එකක් කරන්න. මම මේ කියන second opportunity ඔයාට ගන්න පුළුවන් වුණොත් ඒ වගේම තමයි third opportunity ගොඩක් කට්ටිය කැමති පොඩිව ටර්න් කරන්න. ඔව් පොඩිව ටර්න් කරන්න කැමති කට්ටියන්ට අලුතෙන් launch වුණා micro task එකක් වෙබ්සයිට් එකක්. මේ වෙබ්සයිට් එක ඇතුලේ ඔයාට අදින් පස්සේ පුළුවන් වේවි කැමති නම් මයික්‍රෝ ටාස්ක් කම්ප්ලීට් කළා. එහෙම නැත්නම් පොඩි ගණන් වලින් earn කරන්න ඕනේ කියලා හිතනවා නම් ඔයාලට පුළුවන් වෙයි මේ වෙබ්සයිට් එක third option එක යටතේ use කරන්න. හරි. options තුනක් තියෙනවා. options තුනෙන් අපි කතා කරමු second option එක පළවෙනියට. second option එක මොකද්ද? ඩොලර් 60000කට එහා earning එකක් generate කරන්න පුළුවන් වෙබ්සයිට් එක මොකද්ද? මේ වෙබ්සයිට් එකේ නම එහෙම නැත්නම් ගිහිල්ලා search කරලා බලන්න. මම මේ කියන හැම වෙබ්සයිට් එකක්ම search කරලා බලලා අද වැඩ පටන් ගන්න ඔයාලට පුළුවන්. පළවෙනි වෙබ්සයිට් එකේ නම තමයි translate.com. හරි ගිහිල්ලා බලන්න. මේ වෙබ්සයිට් එක through සප්ලයි කරන්නේ එහෙම නැත්නම් මේ වෙබ්සයිට් එක through කරන්නේ translate කියන මෙන්න මේ සර්විස් එක තමයි ප්‍රොවයිඩ් කරන්නේ. translate කියන සර්විස් එක ප්‍රොවයිඩ් කරනවා. translate කියන සර්විස් එක ප්‍රොවයිඩ් කරනවා වගේ මේ ගැන ස්පෙෂලි කතා කරන්න රීසන් එක තමයි මේකට එන traffic එක consistency growth එකක් විතරයි තියෙන්නේ. ඒ කියන්නේ මේ වෙබ්සයිට් එක through genuine process එකක් ඇතුලේ translate කියන මෙන්න මේ කැටගරිය ඇතුලේ සර්විස් එකක් සප්ලයි කරනවායි කියන දේ අපිට identify කරගන්න පුළුවන් වගේම customers එහෙම නැත්නම් feedback එකත් හොඳ තැනක තියෙනවා. customer feedback එක හොඳ තැනක තියෙනවා නම් මෙන්න මේ වෙබ්සයිට් එක ඇතුලේ ඔයාලට පුළුවන් ඇවිල්ලා translator කෙනෙක් විදිහට වැඩ කරන්න. ඔව් translator කෙනෙක් විදිහට ඇවිල්ලා වැඩ කරන්න යන process එක ඇතුලේ ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන් මේකේ මොනවාද. එහෙම නැත්නම් ඔයාලට තියෙන benefit එහෙම නැත්නම් translator කෙනෙක් විදිහට apply as a translator. ගිහිල්ලා ඔයාලට පුළුවන් මේකේ apply කරන්න. ඔව් apply කරන්න පුළුවන් වගේම apply කරලා ඒ කියන්නේ ඔයා මෙන්න මේකේ complete කරන්න තියෙන 10 minute task එකක් ඔයා translator කෙනෙක් විදිහට ඇවිල්ලා 10 minute task එක complete කළොත් එහෙම නැත්නම් ඔයා qualify වුණොත් මේක ඇතුලේ වැඩ කරන්න. එහෙම නැත්නම් මේක ඇතුලේ ඔයාව hire කරන්න ඒ කට්ටිය කැමති වුණොත් ගිහිල්ලා බලන්න පුළුවන්. ගිහිල්ලා බලලා තීරණය කරන්න පුළුවන්. ඔයාට language translate කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා නම් translator කෙනෙක් විදිහට ඇවිල්ලා මේකේ වැඩ කරන්න. වැඩ කරාට පස්සේ මේකේ ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන් translator කෙනෙකුට freelancer translate කෙනෙකුට minimum salary එක මේ කට්ටිය ගෙවන්න ලැහැත්ති ඩොලර් 65000කට salary එකක් මෙයාලා ගෙවනවා. මේ වෙද්දින් ගෙවනවා ඩොලර් 65000ක salary එක freelancer translator කෙනෙකුට මේ වෙබ්සයිට් එක ඇතුලේ ඇවිල්ලා වැඩ කරනවා. opportunity එකක් තියෙනවා ඔයාලට languages කීපයක් දන්නවා නම් මෙන්න මේ වෙබ්සයිට් එකේ පළවෙනි opportunity එක ගන්න පුළුවන්. මේ වෙබ්සයිට් එක ඇවිල්ලා ඔයාලට පුළුවන් වැඩ කරන්න translator කෙනෙක් විදියට. ඒ පළවෙනි opportunity ඔය විදිහට තියද්දී second opportunity තමයි micro task. micro task complete කරන්න තියෙන මේ වෙබ්සයිට් එක. මේ වෙබ්සයිට් එකේ නම තමයි workupjob.com. මේ වෙබ්සයිට් එක ගැන ස්පෙෂලි කතා කරන්න reason එක තමයි මේ වෙබ්සයිට් එකේ consistency traffic එක growth වෙනවා. traffic එක growth වෙන වෙබ්සයිට් එකක් විදිහට ගත්තට පස්සේ micro task මේකේ complete කරන්න තියෙන freelancer කෙනෙක් විදිහට ඇවිල්ලා මේකේ tasks තමයි complete කරන්න තියෙන්නේ. task complete කරනවා. හරි. මේක opportunity එකක් තියෙනවා. මෙන්න මෙතන register කියන button එක click කරන්න. register කියන button එක click කරාට පස්සේ පුළුවන් ඔයාලට මේ වගේ form එකක් තමයි තියෙන්නේ. මේ වගේ form එකක් ඒ කියන්නේ ඔයාගේ country එක මොකද්ද? country එකත් එක්කන් අපි කියමුකෝ ඔයා සමහර විට ලංකාවේ වෙන්න පුළුවන්. මේ විදිහට ලංකාවෙන් එළිය වෙන්න පුළුවන්. කොහොම නමුත් හැම country එකකම කෙනෙකුට ඇවිල්ලා මේකේ වැඩ කරන්න opportunity එකක් දීලා තියෙනවා. මෙතනින් ගිහිල්ලා ඔයාගේ විසිට් එක දීලා ඔයාලට පුළුවන් account එකක් හදාගන්න. account එකක් හදාගත්තට පස්සේ මෙන්න මෙතන තියෙනවා එහෙම නැත්නම් find job කියන option එක ඇතුලේ ඔයාලට complete කරන්න තියෙන job මේකේ තියෙනවා.
කම්ප්ලීට් කරපුවම පස්සේ ඔයාලට ගෙවන ගාණත් මෙතන තියෙනවා. මම ඒකේ පොඩිවට earn කරන්න කැමති කෙනෙකුට opportunity එකක් තියෙනවා. ඔව් opportunity එකක් තියෙනවා. ඒ වගේම මේක ඇතුලේ තියෙන මෙන්න මේ task complete කරනකොට ඔයාලට පෙනෙන්නට එහෙම නැත්නම් need YouTube subscribe. එහෙම නැත්නම් YouTube එක subscribe කරනකොට මේ වගේ පොඩි ගාණක් මේ විදිහට ඔයාලට ගෙවනවා. website එක visit කරනකොට එහෙම නැත්නම් වීඩියෝ එකක් බලනකොට offer එකක් complete කරනකොට මෙන්න මේ වගේ පොඩි ගණන් වලින් ඔයාලට ගෙවනවා. මේක ලොකු ටාස්ක් ප්‍රමාණය. මේ වෙද්දින් තියෙන 1238ක් මේක හැමදාම අප්ඩේට් වෙනවා. අප්ඩේට් වෙනවා වගේම මේ වෙබ්සයිට් එක ඇවිල්ලා කැමති කෙනෙකුට වැඩ කරන්න පුළුවන්. ඔව් වැඩ කරන්න පුළුවන් වගේම මේ වෙබ්සයිට් එක වැඩ කරන්න යද්දී මේක එහෙම නැත්නම් වැඩ කරන්න ඉස්සෙල්ලා මෙන්න මෙතන verify කියන option එක තියෙනවා. මෙන්න මේ verify now කියන option එක ඔයාලට click කරන්න පුළුවන්. verify now කියන option එක click කරාට පස්සේ ඔයාලට options දෙකක් යටතේ verify කරන්න පුළුවන්. මෙන්න මෙතනදී instant verify කියන option එකේදී $2 දෙකක් ගෙවලා ඕනේ නම් instant ශනිකව verify කරන්න පුළුවන්. නමුත් totally pre verify කරන්න පුළුවන්. ඔයාගේ එහෙම නැත්නම් මෙන්න මෙතන ඔයා select කරන්න ඔයාගේ මොකෙන්ද verify කරන්න. අපි කියමුකෝ driving license එකේ. ඒ වගේම full name එක. ඔයාගේ driving license එක හරිය එහෙම නැත්නම් ID එක නම් ID එක ඔයාගේ ID එකේ ෆොටෝ එකක් ඒ වගේම ID එකත් එක්කන් එහෙම නැත්නම් driving license එකත් එක්කන් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට selfie එකක් අරගෙන මේකට upload කරන්න. selfie එකක් අරගෙන upload කරාට පස්සේ ඒකට verify කරලා දෙනවා. verify කරාට පස්සේ ඔයාලට complete කරන්න පුළුවන් මේකේ තියෙන task. complete කරාට පස්සේ මේකේ instructions ටික තියෙනවා. ඒ task complete කරාට පස්සේ ඔයාලට ගෙවනවා. ගෙවනවා. ගෙවුවට පස්සේ ඔයාලට මේක pay out කරගන්න පුළුවන් opportunity එකක් දීලා තියෙනවා. එහෙම නැත්නම් pay out කරගන්න methods පහක් දීලා තියෙනවා. pay ලංකාවට pay support pay account එකට ඔයාලට එහෙම නැත්නම් ලංකාවේ කෙනෙක් නම් pay account එකට එහෙම නැත්නම් pay account එකට pay out එක කරගන්න පුළුවන්. නැත්නම් Litecoin වෙන්න පුළුවන්, USDT වෙන්න පුළුවන්. මේ option කැමති option එකක් ඇතුලේ ඔයාලට පුළුවන් මේකේ withdrawal එක කරන්න. හොයලා බලන්න පුළුවන් අලුත් site එකක් විදිහට චුට්ටක් ගිහිල්ලා බැලුවොත් නම් හොඳ review එකක් තියෙනවා. නමුත් මේක microtask website එකක් නිසා මේ review එක ගැන සමහර විට අපිට එම නැත්තම් බිලිව් කරන්න බෑ. රීසන් එක මයික්‍රෝටාස්ක් කම්පැනි එකක් සමහර විට බෑලා ටාස්ක් එකක් දීලා කම්ප්ලීට් කරාද කියන්න දන්නේ නැහැ. හොඳ රිවිව් රේට් එකක් කම්ප්ලීට් කරාද දන්නේ නැහැ. කොහොම නමුත් හොයලා බලන්න පුළුවන්. හැබැයි මේ වෙද්දි මේක පේ අවුට් කරලා තියෙනවා. මේ වෙබ්සයිට් එක ඇතුලේ පොඩි ගණන් වලින් earn කරන්න පොඩි ගණන් වලින් ඔයාලා ගොඩක් කට්ටිය පොඩි ගණන් වලින් කැමති පොඩි ගණන් වලින් earn කරන්න කැමති කෙනෙකුට opportunity එකක් තියෙනවා මේ වෙබ්සයිට් එක ඇතුලේ ඇවිල්ලා මේ ටාස්ක් කම්ප්ලීට් කරලා ඔයාට earn කරන්න. ඒ third option එක වගේම especially මට කතා කරන්න ඕන වෙලා තිබුණේ අද මේ first option එක. මොකද්ද මේ පළවෙනි option එක? මොකද්ද මේ secret website එක? මේ secret website එක through කොහොමද earn කරන්නේ? කතා කරමු. කතා කරන්න ඉස්සෙල්ලා චුට්ටක් මතක් කරන්න ඕන. මේ වෙද්දින් ඔයාලා දන්නවා ඇති සමහර විට අප්‍රේල් මාසේ දෙන ඩිස්කවුන්ට් එක. තව තියෙන දවස් දෙකයි. අදයි හෙටයි විතරයි තියෙන්නේ. කැමති කෙනෙක් ඉන්නවා නම් වීඩියෝ එකේ description එකේ තියෙනවා මෙන්න මේ master courses වල discount link එක. මොකද SL online bro ගේ process එකක් තියෙනවා. SL online bro ගේ process එක ඔයාලා ඕන කෙනෙක් දන්නවා. මගේ පළවෙනි recommendation එක YouTube එක. online සල්ලි හොයන්න ආව නම් YouTube channel එකක් පටන් ගන්න. ඔව් කොච්චර කිව්වා සමහර විට පටන් ගන්නෙ නෑ. හැබැයි නමුත් success වෙන්න ඕනේ නම් මම කියන්නේ පටන් ගන්න. සක්සස් වෙන්න ඕනේ නම් සල්ලි හොයන්න ඕනේ නම් මෙතන තමයි opportunity තියෙන්නේ. මගේ පළවෙනි recommendation එක. ඒ වගේම තමයි දෙවෙනි recommendation එක selling වල එක concept එකක් තමයි drop shipping business එක. drop shipping business එක තාමත් පටන් ගත්තේ නැත්නම් ඔයාලට opportunity එකක් තියෙන පටන් ගන්න. දන්නේ නැත්නම් ඔයාලට පුළුවන් learn කරන්න තමයි මේ opportunity දීලා තියෙන්නේ. online business කියන concept එකේ learning process එක continue විය යුතුයි. earn කරන්න නම් වෙන option එකක් නැහැ. ඒ වගේම තමයි online business එකේ foundation එක social media marketing social media අතේ තියෙනවා නම් සල්ලි හොයන්න පුළුවන් ඕන කෙනෙකුට සල්ලි හොයන්න පුළුවන් social media අතේ තියෙනවා. ඒක තමයි concept එක. මෙතන කතා කරලා තියෙනවා social media through කොහොමද සල්ලි හොයන්නේ කියන දේ. ඒ වගේම තමයි මෙතන freelance business එක. තමන්ගේ business එකක් එහෙම නැත්නම් තමන්ට කියලා දෙයක් කොහොමද start කරන්නේ. එහෙම නැත්නම් freelance කෙනෙක් විදියට 5 Upwork වගේ ඕන තරම් websites තියෙනවා. ඒ website වල තමන්ට skill එකක් තියෙනවා නම් කොහොමද sale කරන්න කියන දේ A to Z කතා කරලා තියෙනවා. ඒ වගේම ස්කිල් නැති කෙනෙකුට මම මෙතන graphic designing කියන ස්කිල් එක හදලා තියෙනවා. ඒ වගේම මම මෙතන WordPress කියන ස්කිල් එක හදලා තියෙනවා. WordPress learn කරලා තියාගන්න blogging කරන කට්ටිය ළඟදීම අපි යනවා blogging වලට. WordPress නැතුව blogging කරන්න බෑ. ඒ වගේම මෙතන කතා කරලා තියෙනවා video editing කියන ස්කිල් එක. major skill තුනක් හදලා තියෙනවා. major skill තුන තමයි graphic designing, WordPress, ඒ වගේම video editing. major skill තුන හදලා තියෙනවා. major skill true earn කරන method එක කියලා දීලා තියෙනවා. කරන නොකරන එක වාගතේ opportunity දීලා තියෙනවා. ඒක ඕනේ නම් use කරන්න පුළුවන්. නැත්තම් ඇතැරලා දාන්න පුළුවන්. ඇතැරලා දැම්මොත් ඔය විදිහටම ඉඳීවි.
කිසිම වෙනසක් වෙන්නේ නැති වෙයි. ඒ වගේම තමයි ක්‍රිප්ටෝකරන්සි වල පාර්ට් එකක් NFT කියන A to Z මෙතනදී ඔයාලට ලර්න් කරන්න පුළුවන්. ඔපචුනිටි එකක් දීලා තියෙන අවස්ථා 8ක්. එහෙම නැත්නම් මාස්ටර් කෝසස් 8ක් මේ විදිහට ලොන්ච් කරලා තියෙනවා. කැමති කෙනෙකුට පුළුවන් දන්නේ නැති දෙයක් තියෙනවා නම් ඇවිල්ලා ලර්න් කරන්න. මෙන්න මේ මාස්ටර් කෝසස් වල link එක වීඩියෝ එකේ description එකේ තියෙනවා. ගිහිල්ලා join වෙන්න පුළුවන්. join වෙන්න ඕනම කෙනෙකුට direct WhatsApp number එක, lifetime support එක, ඒ වගේම තමයි guarantee. guarantee එකක් දීලා ගන්නේ එන field එක. එහෙම නැත්නම් අපි කියමුකෝ YouTube එකට ඇවිල්ලා success වෙන්න එනවා නම් මම ඔයා YouTube එක ඇතුලේ success කරනවා. එහෙම නැත්නම් ඔයා social media ඇතුලේ success වෙන්න එනවා නම් මම ඔයා social media ඇතුලේ success කරනවා. හැබැයි වැඩ කළ යුතුයි. වැඩ කරන්න පුළුවන් නම් opportunity එකක් තියෙන ඕන කෙනෙකුට ඇවිල්ලා මේ online business කියන field එක ඇතුලේ success වෙන්න. කැමති නම් වීඩියෝ එකේ description එකේ තියෙන මෙන්න මේ master courses වලට පුළුවන් අද ඔයාට ඇවිල්ලා join වෙන්න. ඒ වගේම one to one training එකක් ඕනේ කියලා හිතනවා නම් special training එකක් ඕනේ කියලා හිතනවා නම් ඕන කෙනෙකුට ඇවිල්ලා මෙන්න මෙතන one to one training program එක තියෙනවා. ඕනේ නම් ඒ support එක ඔයාට ගන්න පුළුවන්. වීඩියෝ එකේ description එකේ තියෙනවා මේ හැම link එකක්ම. ඔය specially ඒක ඒ විදිහට මතක් කරන ගමන් මේ website එකේ නම තමයි Living Stone Research. ගිහිල්ලා search කරන්න. search කරාට පස්සේ මේ website එක එවි. මේ website එක එහෙම නැත්නම් මම කිව්වා මේ website එක සමහර විට මේ country එකේ name එක ඔයා අහලත් නැතුව ඇති. එහෙම නැත්නම් ඔයාට ගිහිල්ලා search කරලා බලන්න පුළුවන්. මෙන්න මේ country එක Caribbean island එකක්. Caribbean island එකක් හරි කොහම නමුත් මේ country එක වගේම මේ website එක. මේ website එක ඔයාට හම්බ වෙවි. මේ website එක ඇතුළේ එහෙම නැත්නම් මේක research company එකක් එහෙම නැත්නම් research website එකක්. research website එකක් වගේම ඔයාලට ගිහිල්ලා ඕන තැනක search කරලා බලන්න පුළුවන් මේ website එක ගැන. website එක ගැන search කරලා බැලුවට පස්සේ මෙන්න මෙතන තියෙනවා freelancers ලාට opportunity එකක් දීලා. ඔව් freelancer කෙනෙකුට opportunity එකක් දීලා තියෙනවා. මෙන්න මේකේ එහෙම නැත්නම් freelancer job කියන category එක ඇතුලේ අපිට පුළුවන් apply කරන්න. freelancer කෙනෙක් විදිහට අපිට apply කරන්න පුළුවන් වගේම මේ කට්ටිය ළඟ තියෙනවා එක එක task. සමහර විට research එකක් වෙන්න පුළුවන්. සමහර විට article writer කෙනෙක් වෙන්න පුළුවන්. සමහර විට තවත් opportunities ලොකු ප්‍රමාණයක් මේ කට්ටිය ළඟ ගැප් වෙලා තියෙනවා. හැබැයි opportunities ලොකු ප්‍රමාණයක් ගැප් වෙලා තියෙනවා වගේම මම කිව්වා ඔයාට ඉස්සෙල්ලම පටන් ගද්දිම ඔයාගේ තියෙන education level එකත් එක්කන් තමයි ඔයාගේ earning එක depend වෙන්නේ. education level එක මම කිව්වා earning එහෙම නැත්නම් earning වලට ඉස්සරින් learning මේ කට්ටියේ concept එක believe කරනවා. concept එක believe කරනවා වගේම මෙන්න මෙතන එහෙම නැත්නම් ඔයාගේ pay out එක අපි කියමුකෝ $3 අතර per hour ගෙවන්න ලැහැත්ති per hour ගෙවන්න ලැහැත්ති වගේම ඔයාට mobile phone එක තිබුණත් මේ වැඩේ ගොඩ දාගන්න පුළුවන්. මොකද mobile phone එකනොත් මේ platform එක handle කරන්න පුළුවන් වෙන විදිහට තමයි. ඒ වගේම flexible hour. එහෙම නැත්නම් කැමති වෙලාවක ඔයාට මේක ඇතුළේ ඇවිල්ලා වැඩ කරන්න පුළුවන්. ඔයා schedule කරගන්න වෙලාවක. schedule කරගන්න වෙලාවක ඔයාට වැඩ කරන්න පුළුවන් වගේම මේකේ තියෙන විශේෂත්වය ඕන කෙනෙකුට ඇවිල්ලා මේක apply කරන්න පුළුවන්. apply කරන්න පුළුවන් මෙන්න මෙතනින් apply now කියන option එක දෙන්න. apply now කියන option එක දුන්නාට පස්සේ මේක ඇතුළේ ඔයා වැඩ කරන්න නම් මෙන්න මේ test තුනම complete කළ යුතුයි. test තුන complete කරන්න minimum අපි ගත්තට පස්සේ අඩුම මේකට පැය එකමාරක් එහෙම නැත්නම් පැය දෙකක් යාවි. මෙන්න මේක complete කරන්න. පැය එහෙම නැත්නම් පළවෙනි task එක language test එක, ඒ වගේම subject test එක, ඒ වගේම task test එක. test තුනක් තියෙනවා. මේ test තුන complete කළ යුතුයි. පළවෙනි test එකේ එහෙම නැත්නම් questions 24ක් තියෙනවා. ඒ 24 complete කරන්න දෙන්න විනාඩි 15යි. ඒ 24 complete එහෙම නැත්නම් ඒක complete කරාට පස්සේ subject test එක. ඒ කියන්නේ ඔයාගේ subject එකට related වෙන test එක එනවා. subject test එක complete කරන්න විනාඩි 15ක් දෙනවා. questions 15ක් තියෙනවා. ඒ වගේම task එකක් දෙනවා විනාඩි 20ත් විනාඩි 60ත් අතර. ඒ task complete කරලා ඔයා මේකේ එහෙම නැත්නම් completely ඔයා මේ task complete කරොත් විතරයි ඔයාට වැඩ කරන්න දෙන්නේ. complete කරොත් වැඩ කරන්න දෙනවා. task ටික complete කරන්න බැරි වුණොතින් අපි කියමුකෝ හරි. ඔයාට බැරි වෙනවා task එක complete කරන්න. එහෙම වුණොත් ඔයාට දෙන්නේ ආයේ මාස 3කින් තමයි task complete කරන්න. ඒ නිසා හරියටම මේ task complete කරන්න හරියටම time frame එක ඇතුළේ task complete කරලා එහෙම නැත්නම් මේකේ මේ task complete කරන්න බැරි නම් කොහොමත් මේ website එක ඇතුළේ ඇවිල්ලා ඔයාට වැඩ කරන්න බැරි වෙවි. හැබැයි නමුත් genuine website එකක්. genuine website එකක් වගේම ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්. මේක ඇතුළේ මේ වෙද්දින් තියෙන reviews, මේක ඇතුළේ මේ වෙද්දින් එහෙම නැත්නම් salary range එක ඔයාලට පේනවා ඇති. මම කිව්වා මේක ඇතුළේ task complete එහෙම නැත්නම් task තමයි තියෙන්නේ. අපි ගත්තට පස්සේ freelancer. freelancer කෙනෙක් විදිහට තමයි ඔයා apply කරන්න මෙතනින්. freelancer කෙනෙක් විදිහට apply කරාට පස්සේ ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්. මේක ඇවිල්ලා සමහර විට writer කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් freelancer මෙන්න මේ category එක ඇතුළේ මෙන්න මේ ඔයාලට පේනවා ඇති job ලොකු ප්‍රමාණයක් තියෙනවා. job ලොකු ප්‍රමාණයක්. ඒ job ලොකු ප්‍රමාණය ඇතුළේ data entry කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් copywriter කෙනෙක් වෙන්න පුළුවන්. හැබැයි නමුත් reasonable learning එකක්. මේ වෙද්දි මේ කට්ටිය pay out කරනවා. ඔයාලට පේනවා ඇති. මෙතනදී එහෙම නැත්නම් සමහර job category වලට එහෙම නැත්නම් ඩොලර් ලක්ෂයකට වඩා earning එකක් yearly ගෙවනවා. එහෙම නැත්නම් අපි ගත්තට පස්සේ freelancer කෙනෙක් freelancer academic writer කෙනෙකුට
ඩොලර් 50000කට යා මේ කට්ටිය ගෙවනවා. ගිහිල්ලා බලලා ඔයාට ඔපචුනිටි එකක් තියෙනවා. ලස්සන වැඩක් වගේම ලස්සන වෙබ්සයිට් එකක්. ඕන කෙනෙකුට ගිහිල්ලා වැඩ කරන්න පුළුවන් වේවි. ඕන කෙනෙකුට earn කරන්න පුළුවන් වේවි. educated නම් මේ වෙබ්සයිට් එකේ වැඩ කරන්න නම් high education qualifications තියබිය යුතුයි. ඒක තමයි ඇත්ත. high education qualifications තියෙනවා නම් අද apply කරන්න. අද apply කරලා වැඩ පටන් ගන්න. earn කරන්න ඕනේ නම් opportunity එකක් තියෙනවා. මම කිව්ව opportunities තුනක්. පළවෙනි opportunity එක තමයි. ඒ කියන්නේ මගේ අද මට කතා කරන්න ඕන වෙලා තිබ්බේ මේ වෙබ්සයිට් එක. ඒ වගේම මෙන්න මේ වෙබ්සයිට් එක ඇවිල්ලා ඕන කෙනෙකුට එහෙම නැත්නම් high education qualifications තියෙනවා නම් අදම apply කරන්න. ඔයාලට වැඩ කරන්න පුළුවන් වෙයි mobile phone එකත් මේ වැඩේ ගොඩ දාගන්න හොඳටම ඇති. mobile phone එකෙන් හෝ එහෙම නැත්නම් ඔය PC එකෙන් ඔය apply කරලා මම කිව්වාට pay out options තුනක් ඇද්ද මේකේ pay out කරනවා. ඒ options තුන ඇද්ද pay out ගන්න පුළුවන්. anyway ඔයාලට මේ opportunity එක ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් translator කෙනෙක් විදිහට ඇවිල්ලා මේ website එකේ මෙන්න මේකට apply කරන්න. මේකට apply කරලා translate එහෙම නැත්නම් ඔයාලට language translate experience එක තියෙනවා නම් ඔයාලට opportunity එකක් තියෙනවා මේක ඇතුලේ වැඩ කරන්න. කොහොම නමුත් කිසිම ස්කිල් දෙයක් නැති ලොකු පිරිසක් ඉන්නවා අපිත් එක්ක. ඒක තමයි ඇත්ත. ඒ නිසා තමයි ස්පෙෂල් මම මේ ගැනත් කතා කරේ. පුළුවන් මයික්‍රෝ ටාස්ක් පොඩි ටාස්ක් කම්ප්ලීට් කරලා වාට earn කරන්න ස්කිල් එකක් නැහැනේ. ඕ ගොඩක් කට්ටියනේ ස්කිල් නැහැ ලංකාවේ. ලංකාවේ තියෙන සමහර විට පොතේ පතේ දැනුම විතරයි. පොතේ පතේ දැනුම නෙමෙයි ගොඩක් කට්ටිය ලීදී හොයන්නේ ස්කිල්. මම හැමදාම කිව්වා ස්කිල් හදාගන්න. අපිට ගමනක් යන්න ඕනේ නම් ස්කිල් හදාගන්න. ස්කිල් හැදුවොත් තමයි අපිට ගමනක් තියෙන්නේ. ඒ වගේම අපිට අපේ ලයිෆ් එක එන්ජොයි කරන්න පුළුවන් අපි ළඟ ස්කිල් තියෙනවා නම් තමයි. ඒක තමයි ඇත්ත. ඒක තමයි තිත්ත ඇත්ත. ඒක චුට්ටක් මතක තියාගන්න. තේරුම් නැති මොන හරි තියෙනවා නම් කමෙන්ට් කරන්න. දන්න දෙයක් නම් අනිවාර්යෙන් SL online bro විදියට මම අනිවාර්යෙන් කියලා දෙන්නම්. ඒ වගේම කැමති කෙනෙක් ඉන්නවා නම් SL online broත් එකන් SL online bro ගියපු පාරේ යන්න කැමති කෙනෙක් ඉන්නවා නම් opportunity එකක් තියෙනවා. වීඩියෝ එකේ description එකේ තියෙනවා master courses වල link එක. කැමති නම් learn කරන්න කැමති උන් නැත්නම් ඔයා earn කරන්නේ නැහැ කියන දේ චුට්ටක් හොඳට මතක තියාගන්න. ඉස්සරලා learning පස්සේ තමයි earning. මෙන්න මේ master courses වල link එක වීඩියෝ එකේ description එකේ තියෙනවා. learn කරන්න කැමති කෙනෙකුට opportunity එකක් තියෙනවා. ඒ වගේම discount එක තව දවස් දෙකක් තියෙනවා. ඒ discount price එකට ඕනේ නම් ඔයාලට පුළුවන් අද ඇවිල්ලා join වෙන්න. ඒ opportunity එකක් තියෙනවා. ඒ වගේම 1-to-1 coaching එකක් ඕනේ නම් ඒ opportunity එකත් ඔයාලට දීලා තියෙනවා. කැමති කෙනෙකුට පුළුවන් ඒ opportunity choose කරන්න වීඩියෝ එකේ description එකේ තියෙනවා මේ master courses වල link එක. especially ඒකේ විදිහට මතක් කරන ගමන් වීඩියෝ එක හරහා පොඩි හරි දෙයක් ගත්තද? පොඩි හරි දෙයක් ගත්තා නම් චුට්ටක් channel එක subscribe කරලා අපිත් එක්ක set වෙන්න කියලා ආරාධනා කරන ගමන් අදට ගිහිල්ලා එන්න සුබ දවසක් සියලු දෙනාටම.